අද වෙනකොට මේ රටේ නොසන්සුන්තාවය ඇති වෙලා මාසෙකට ආසන්න කාලයක් වෙනවා. අප්‍රේල් මාසේ 21 ආරම්භ වුණු මේ බෝම්බ ප්‍රහාරයෙන් පස්සේ රට ඉතාමත්ම අස්ථාවර තත්ත්වයකට පත් වුණා මාසෙකට අධික කාලයක්. අප්‍රේල් මාසේ 21 ඉඳලා මැයි මාසේ 21 වෙනකොට මාසය සම්පූර්ණ වෙනවා. මේ මාසෙක කාල සීමාව තුළ මේ රජයට මේ නොසන්සුන්තාවය පාලනය කරන්න නොහැකි තත්ත්වයක් ඇති වෙලා තියෙනවා. තමුනාත්‍ර දන්නවා මීට කලින් මේ රටේ ඇති වුණු හැම සිද්ධියකදී විශේෂයෙන්ම යුද්ධ කාලේ ඒ වගේම ජාතිවාදී අරගල ඇති වුණු අවස්ථාවේදී රටේ ප්‍රදේශවල ඇති වුණු යම් යම් කාරණාවලදී රජයන් ක්‍රියා කර අපේ රජයන් ඒවා සමනයකට පත් කරා. මේ රජයට අදතා වෙනතුරු මාසයකට ආසන කාලයක් වෙනවා මේ ක්‍රියාදාමය නිසියාකාරව ක්‍රියාන්න පුළුවන් කමක් ලැබුණේ නැහැ. මොකද හේතුව යම් තැනක සිද්ධියක් වුණොත් එතන පොලිස් ඇඳුම් නීතිය දානවා. ඊළඟ තැන සිද්ධියක් වුණාම එතන පොලිස් ඇඳුම් නීතිය දානවා. ඊට පස්සේ රට පුරාම සිද්ධියක් ඇති වුණාම පොලිස් ඇඳුම් නීතිය දානවා. දාලා එවලට ඒක ක්‍රියා කරනවා. අවසානයේ මේ කිසිම ප්‍රතිඵලයක් නැතුව මේ සිද්ධීන් දිගින් දිගටම ඇති වෙන පටන් ගන්න තියෙනවා. අපි ඒ කාලේ ප්‍රධාන වශයෙන් කරුණු කරුණු කීපයක් තිබුණා. යම් සිද්ධියක් ඇති වුණාම වහාම ඒ ප්‍රදේශයේ දේශපාලනඥයන්, පක්ෂ විපක්ෂ දේශපාලනඥයන්, පූජකතුමන්ලා ඒ සියලු දෙනාගේම සංවිධාන කැඳවල ඉවර වෙලා ඒ ප්‍රදේශයේ තියෙන නොසන්සුන්තාවය පිළිබඳ වගකීම් පවරන. මේ ආණ්ඩුවට එහෙම කිසි දෙයක් කරන්න පුළුවන් කමක් ලැබුණ නැහැ මේ කාලය ඇතුළත. කිසිම විරුද්ධ පක්ෂයේ මන්ත්‍රීවරයෙකුට, මහජන නියෝජිතයෙකුට දිස්ත්‍රික්කයක කැඳවල නැහැ. එහෙම කරන්න පුළුවන්ද මේ සාමකාමී මේ වගේ ප්‍රශ්නයක් ඇති වුණාම සාමකාමී තත්ත්වයක් ඇති කරන්න. ඉතින් ඒ තත්ත්වයේ උඩ මේ ආණ්ඩුවේ නොහැකියාව ඇති වෙලා තියෙනවා. දැන් තමුනාස්ර දැක්කා ඊයේ දැන් මීට කලින් ඇමතිවරු ඇවිල්ලා කිව්වා බුද්ධ්‍යංශේ කිසිම ප්‍රශ්නයක් නැහැ, බුද්ධ්‍යංශේ 4-5 දිනක් අත්අඩංගුවට ගත්තට 10 දිනකට අඩු ප්‍රමාණයක් අත්අඩංගුවට aran තියෙන්නේ. ඒ නිසා මේ බුද්ධ්‍යංශේ තියෙන දුර්ලභකම නෙවෙයි මේක, ඒත් නිසා ඇතුණු දෙයක් නෙවෙයි. ඊයේ හමුදාපතිවරයා කියනවා බුද්ධ්‍යංශේ දුර්වල වීම මේකේ ප්‍රධාන සාධකයක්. ඊයේ ලංකාදීප පත්‍රයේ මම හිතන්නේ ලංකාදීප පත්‍රයේ ගත්තම ඒකේ හමුදාපතිවරයා ඉතාමත් පැහැදිලිව සඳහන් කරලා තියෙනවා. මොකද ඔහු සඳහන් කරලා තියෙනවා මේ සම්බන්ධයෙන් සම්පූර්ණයෙන්ම විස්තරයක්. මොකද ඔහු කියනවා මේ සිද්ධිය ඇති උනේ මේ බුද්ධ්‍යංශයේ දුර්වලතාව මේක බලපෑවයි කියලා. ඉතින් වැනි තත්ත්වයක් මේ රටේ ඇති වෙලා තියෙනවා. අපි ඒක කලින් සඳහන් කරා.